ආයුබෝවන්. අද මම ඔයාලව හමු වෙන්නේ අලුත් අවුරුදු කැවිලි මේසයේ වීඩියෝ මාලාවේ හඳුන්වා දීමේ වීඩියෝ එක සමග. මේ වීඩියෝ මාලාවේදී සිංහල අලුත් අවුරුද්දට හදන කැවිලි වර්ග ඉතාම පහසුවෙන් හදන්න ඔයාලට කියලා දෙනවා. මේ කැවිලි වර්ග මට හදන්න කියලා දුන්නේ මගේ අම්මා. අම්මටත් මේ වෙලාවේදී ස්තුතිවන්ත වෙනවා. සමහර කැවිලි වර්ග හදද්දී පිටිපදම ඊටාම වැදගත්. ඒ පිටිපදම නිවැරදිව හදාගන්න ආකාරයත් වෙලාව අරගෙන ඉදිරිපත් කරන්න මේ වීඩියෝ වලදී බලාපොරොත්තු වෙනවා. විවිධ කැවිලි වර්ග රැසක්ම මේ වීඩියෝ මාලාවට ඇතුළත් වෙනවා. ඒ කැවිලි වර්ග හදන්න අවශ්‍ය වෙන දේවල් ඒ වීඩියෝ අවසානයේදී සඳහන් කරන්නත් බලාපොරොත්තු වෙනවා. අලුත් අවුරුදු කැවිලි මේසයේ වීඩියෝ මාලාව නිසා මගේ අනෙකුත් වීඩියෝ ඔයාලට ඉදිරිපත් කරන එක ටිකක් අඩු වේවි. නමුත් අනෙකුත් වීඩියෝත් කිහිපයක් ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙනවා. මේ වීඩියෝ මාලාවෙන් පස්සේ නැවතත් සුපුරුදු විදියටම අනෙකුත් රෙසිපි වීඩියෝ ඉදිරිපත් කරනවා. ඔයාලා මගේ වීඩියෝ වලට කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, මගේ YouTube channel එකට subscribe වෙන්න. නැවතත් මෙවැනිම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. ස්තුතියි.